කී පාරක් වේසි කියලා බැනුම් අහලා තියෙනවා. මේ පැතිවල බොන්නේ නැති හින්දා එහෙම නැතුවත් ඇති සමහරට. දෙපාරකට වඩා අහලා තියෙනවනේ. තුන් පාර. ඔන්න තුන් පාරද ඇති හැටි ගුටි කනවා ඇති. කොච්චර තඩි ගහනවද ගෙවල් වල? දැන් මේ හිටගෙන ඉන්න තාත්තලා ඉඳගෙන ඉන්න තාත්තලා මේ අපේ තරුණ මහත්තුරු මම මේ කියනවා කල්පනා කරන්න ඕන හොඳ. සැකයක්වත් තියාගන්න එපා මිනිස් වෙලා උපදින්න නෑ. කී පාරක් මම්මගේ බිරිඳට කුණු හarpෙන් බැනලා තියෙනවද? නිකන් ඔය ඉන්න ගමන් මතක් කරන්න. මං හිතන්නේ දෙපාරට වැඩි ඇති. තරුණයෝ කල්පනා කරන්න ඕන. මේ පැත්තේ අම්මට තාත්තට තාතෝ කියලා කියනවද නෑ? සමහර පැටව් කියනවනේ. කන්නේ ගෙදරින්. ඉන්නේ ගෙදර. මේ සේරම බය මේ අතට නූල් පොටකවත් දෙයක් අතේ නෑ. සේරම රෙකුලාසි දාලා ගෙවල් වලට සද්ද දාලා ලැජ්ජ නැතුව ගෙදරින් රුපියල් 300ක් කියනවා පෙට්‍රල් බායක් ගහගන්න. නැද්ද? මේ යන එන මං නෑ. පුරුදු වෙන්න. තාත්තලා කල්පනා කරන්න, දරුවෝ කල්පනා කරන්න මේ වෙනකොට කොච්චර මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ. කී පාරක් අම්මට තාත්තට තාතෝ කියලා කතා කරලා තියෙනවා. කී පාරක් එහෙම කියනකොට අම්මලා වටපිට බලනවා. ළඟ ඉන්නවද කියලා. කොල්ලා ළඟ ඉන්නවද කියලා වෙන. අනිවාර්යෙන් මේ පැත්ත එහෙම කතා කරනවා ඇති. මේ තාත්තලා කී පාරක් බිරිඳට තඩි ගහලා තියෙනවද? සැකයක්වත් තියාගන්න එපා. සතර අපායේ උපදින්න. ඇයි? එහෙම සැකයක්වත් තියාගන්න එපා. හේතුව මිනිස් වෙලා උපදින්නේ හරි කලාතුරකින්. ඔය කටවල් වලින් මේ වෙනකොට කුණු හarp කීයක් විතර කියලා ඇති? පහකට වැඩි ඇති මං හිතන්නේ. ජීවිත කාලෙට නිකන් කල්පනා කරන්න. කුණු හarp පගෝදි ගණන් පල්ල ඇතිනේ මේ වෙනකොට. සුළැඟිල්ල උළුවස්සේ හැප්පුණත් මොනවාද කියන්නේ? කවුරුවත් ඌයි ගන්නවද නෑ? බුදියාගෙන ඉන්න පූසා පෑගුණාම පූසට නෙමෙයිද කුණු හarpෙන් බහින්නේ? කටවල් වල තියෙන කුණු හarpනේ පෙන්නතුනේ. ඔක පුළුවන් ද හෙට ඉඳන් නවත්තන්න? කුණු හarp කියන එක හෙට ඉඳන් නවත්තන්න. ඔය උළුවස්සේ ඇඟිල්ල හැප්පුණාම නම් කමක් නෑ. ඒක කාටවත් මේ වෛරයක් ඇති වෙන්නේ නෑ. කිසි කෙනෙකුට කුණු හarpෙන් කතා කරන්න එපා. පුළුවන්.